ආයිබෝවන් ඔයාලා හැමෝටම අපේ රස YouTube channel එක නරඹන්න ඇවිල්ලා ඉන්න. ඉතින් මම ලෑස්ති වෙන්නේ අද පැපල් මාළුවක් ගොඩක් සුලභ දර්ශනයක් විදිහට ඔයාලට දකින්න පුළුවන් පැපල් මාළුව පිළියෙල කරන විදිහ. කියන්නේ ගොඩක් ඉදෙන්න ආසන්න පැපල් තමයි මම මෙතන අරගෙන තියෙන්නේ. ඊළඟට මේකට අවශ්‍ය ද්‍රව්‍ය බලමුකෝ අපි. ඒකට පොල් ගාගත්ත පොල් ස්වල්පයක්, ඒ වගේ මුළුහල්, අබ තේ හැන්දක් වගේ, ඒ වගේම සුදු ලූණු බික් 4ක්, ලූණු කැබැල්ලක්, රම්පේ කරපිංචා, කොච්චි කරල් කීපයකුත් මම මෙතන ගත්තා. ඒ වගේම අම්මිරිස් කරල් 2-3ක් ඕන වෙනවා. තව කුරුදු කැබැල්ලක් ඕන වෙනවා. ඊළඟට මේ ටික දාලා කොහොමද පැපල් මාළුව හදන්නේ කියලා බලමු. දැන් පැපල් ගෙඩිය අරගෙන මේ විදිහට මේකේ කිරි අයින් කරගන්න ඕනේ. ඒකේ අපේ නැට්ට කපලා මෙන්න මේ විදිහට කිරි ටික අයින් කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ කිරි ඇවිල්ලා තියෙනවා දකින්න පුළුවන්. මේවා අර කට කහනවා වගේ හින්දා අපි අලුත් ගෙඩියක් හින්දා කිරි ටික කපලා අයින් කරගත්තා. ඊළඟට මේකේ පුතුර හැගන්න තමයි තියෙන්නේ. කොළ පාට අයින් වෙනකම් පුතු ටික රැහැලා මේ වීඩියෝ එකේ පේන විදිහට කෑලි වලට මේක කපා ගන්න ඕනේ. ඉතින් ඒ අතරේ මම ඔයාලට පැපල් මොකටද අපි ආහාරයට ගන්න ඕනේ නිතරම සතියකට දෙවතාවක්වත් පැපල් මේ විදිහට හදලා කෑමට ගන්නවා නම් හොඳයි. ගොඩක් ඉතින් ඉදවලා අපිට ආහාරයට ගන්නේ නැහැ. ඒ හින්දා මේ විදිහට උයලා කන්න පුළුවන්. ඉතින් පැපල් කියන මාළුව අපිට ආහාරයට ගන්නවා නම් විටමින් C බහුලව අන්තර්ගත හින්දා අපේ ශරීරයේ ප්‍රතිශක්තිකරණය වර්ධනයට බෙහෙවින්ම උපකාරී වෙනවා. ඒ වගේම හෝමෝන පාලනය කිරීමේ විශේෂ හැකියාවක් තියෙන හින්දා මානසික ආතතිය වළක්වා ගන්නත් උදව් වෙනවා. ඒ වගේම මෙහි අඩංගු විටමින් A අන්තර්ගතය නිසා අක්ෂි රෝග වළක්වා ගන්න උදව් වෙනවා. ඇස් පෙනීම වර්ධනය කරගන්න ඕන නම් ඇස් රෝග තියෙන අය වැඩිපුර පැපල් ආහාරයට ගන්නවා නම් ගොඩක් හොඳයි. තවද මේ කොරෝනා සමයේ විස බීජ නාශකයක් විදිහට පැපල් නිතර ආහාරයට ගන්නවා නම් ඒකත් හොඳයි. පැපල් වල තියෙන විශේෂ ගුණයක් ඒක හැමෝම දන්නවා. ආහාර ජීර්ණය පහසු කරන ඒ වගේම සම රැලි වැටීම වළක්වා ගන්නත්, සම පැහැපත්ව තියාගන්න කැමති අය නිතර පැපල් ආහාරයට ගන්නවා නම් ගොඩක් හොඳයි. මලබද්ධය වගේ රෝග වලින් පෙළෙන අයට පැපල් ආහාරයට ගන්නවා නම් ඒ රෝග තත්ත්වයෙන් මිදෙන්නත් පුළුවන්. ඉතින් ඔය අතරේ මම පැපල් ගෙඩිය මෙන්න මේ විදිහට කෑලි වලට කපා ගත්තා. ටිකක් ලොකු කෑලි වලට කපා ගන්නවා නම් ගොඩක් හොඳයි. මොකද නැත්තම් මේක පොඩි වෙනවා. ඉතින් මේකට කොස් ඇට ටිකක් තලලා දාලා ඒ ටික ඉස්සෙල්ලා තැම්බෙන්න තියලා ඊට පස්සේ පැපල් දානවා නම් ඒකත් හොඳයි. ඉතින් මට මේ වෙලාවේ මේ දවස්වල කොස් ඇට ටිකක් හොයාගන්න අමාරු වුණා. ඒ හින්දා මම මේ විදියට හදන්නේ. ඉතින් මේ විදියට හැදුවයි කියලා මේකේ රසයේ වෙනසක් නැහැ. වෙනස් විදියකට තමයි මම හදන්නේ. දැන් ওই කපාගත්ත කෑලි ටික වතුරට දාලා සෝදලා භාජනයට දාගත්තා. ඊළඟට අර අම්මිරිස් කරල් 2-3ක් වගේ කපලා ඒ ටිකත් දාගන්න ඕනේ පැපල් මාළුවට. ඒ වගේම රම්පේ කැබැල්ලක්, කරපිංචා, ඉඟුරු නෙවෙයි අපි කුරුඳු කැබැල්ලක් දාගත්තා. ඊළඟට රම්පේ කරපිංචා, ඒ වගේම කුරුඳු කැබැල්ලක් දාගත්තා. ඊළඟට සුදු ලූණු බික් 2ක් විතර මේ විදිහට හීනියට කපලා ඒකත් දාගන්න ඕනේ. ඒ වගේම ලූණු කැබැල්ලක් මේ විදිහට පොඩියට කපා ගන්න. කපලා ඒ ටිකක් දාගන්න පැපල් මාළුවට. දැන් මේ ලස්සන කහ පාටට තියෙන්නේ මම අර පැහෙන්න ආසන්න ගෙඩියක් ගත්ත හින්දා
දැන් මේ ලුණු ටික කපලා තියාගන්නේ මම ටෙම්පරාදුවට දාගන්න. ඒ ටික තීනියට කපලා ඒක මම තියාගන්නවා. ඊළඟට මේ කොච්චි ටික ඕන වෙන්නේ පිට පොල් මැල්ම හදාගන්න පොල්. දැන් ඊළඟට මේකට ඕනේ කුළු බඩු ටික දාගන්න තමයි ලෑස්ති වෙන්නේ. අමු 3-5 තේ හැන්දක් පමණ දාගන්න. ලුණු කුඩු තේ හැඳි 2ක් දාගන්නවා. මොකද මම මෙතන පැපල් ග්‍රෑම් 750ක් වගේ අරගෙන තියෙනවා. පැපල් ගෙඩි කහමාරක් විතර ඉඳ ලුණු කුඩු තේ හැඳි 2ක් විතර දාගන්නවා. ඔයාලා රස පදමට ලුණු කන ප්‍රමාණයට දාගන්න. ඒකේ ගැටලුවක් නැහැ. මේකට මිරිස් කුඩු නම් දාන්න යන්න එපා. එතකොට මේකේ වර්ණය රසය වෙනස් වෙනවා. මම තව ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක් දාගත්තා. මේ කියන විදියට හැදුවොත් තමයි මේක ගමේ රසට ගන්න පුළුවන්. ඊළඟට තව කහ කුඩු තේ හැඳි කාලක් පමණ දාලා දැන් මේ ටික දාගෙන ඉවරයි. ඊළඟට තියෙන්නේ වතුර අඬු කෝප්ප එකමාරක් මම දානවා මේකට. මොකද මම මේක මැටි හැලේ තමයි වාජනේ පිළියෙල කරන්නේ. එතකොට මේකේ වතුර කෑලි වලින් උනනවා. මේ වගේ එකමාරක් දාගන්න. ඒ නිසා ගොඩක් වතුර දාන්න යන්න එපා. වතුර ඔක්කොම හිඳෙනකම් මේ කෑලි තම්බන්න ගියොත් එහෙම කෑලි ටික පොඩි වෙලා යනවා. ඒ හින්දා තමයි වතුර කෝප්ප එකමාරක් දාගත්තාම අඬු කෝප්ප හොඳටම ප්‍රමාණවත්. ඉතින් කෑලි වලින් උඩින් එන්නෙත් නෑ. වතුර වලට පේනවා ඇති කෑලි යට තමයි වතුර තියෙන්නේ. ඒ ගානට දාගෙන පියනෙන් වහලා විනාඩි 15ක් විතර තැම්බෙන්න හරින්න. ගැට පැපොල් ගොඩක් වෙලාවට මලවන්නනේ ගන්න. ඉතින් ඒ හින්දා ඉදිච්ච ගෙඩියක් දෙන්න ආසන්න ගෙඩියක් ගන්න. ඒකේ පැන් රහත් එක්ක අමුතු රසයක් එනවා. මෙන්න මේ මම කියන විදිහට මේ ව්‍යංජනේ පිළියෙල කරගත්තොත්. ඊළඟට මේක මේ විදිහට තැම්බෙන ගමන් මම මේකට අවශ්‍ය මිශ්‍රණය දැන් පිළියෙල කරගන්නවා. ඒකට සුදු ලුණු බික් 3ක් පමණ මම මේක බ්ලෙන්ඩර් කරගන්න යන්නේ. සුදු ලුණු බික් 3ක් ගත්තා. ඊළඟට කොච්චි කරල් වල මේ විදිහට නැටි කඩලා දාන්නත් මතක තියාගන්න. නැත්තම් මේක අර කූරු කූරු මාළුවට එකතු වෙනවා. ඒ හින්දා කොච්චි කරල් 5ක් විතර මේ විදිහට දාගත්තා. ඉතින් ඔයාලට කොච්චි නැත්තම් අම්මිරිස් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට කරපිංච කිනිත්තකුත් දාගන්න. තව අබ තේ හැඳි කාලක් විතර මේකට දාගන්න. ඊටු ටික ටෙම්පරාදුවට ගන්න තියලා තියෙන්නේ. කහ කුඩු තේ හැඳි කාලක් දාගන්න. පොල් එකේ වර්ණය තියාගන්න තමයි මේ තේ හැඳි කාල දාගත්තේ. ඉස්සෙල්ලා මාළුවටත් දාගත්තනේ කාලක්. ඒ හින්දා තේ හැඳි කාලක් ප්‍රමාණවත් වෙන. ඊළඟට අමු 3-5 තේ හැඳි කාලක්. දාලා ඊළඟට පොල් ටික තියෙනවනේ. කෑලි වලට දැන් ග්‍රෑම් 750ක් ගත්තින් දැන් මෙතන තියෙන පොල් ග්‍රෑම් 50ක් විතර. ඒක ඔයාලා ඊට අඩුවෙන් ගන්නවා නම් පොල් චුට්ටක් ගත්තා නම් ඇති. මොකද මේක හොඳට බ්ලෙන්ඩ් කරාම උක්කු ගතියට බැට එකක් වගේ හැදෙනවා. ඉතින් ගොඩාක් පොල් ඕනේ නැහැ. ඊළඟට වතුර කෝප්ප කාලක් අඬු කෝප්ප කාලක් විතර තමයි දාන්න ඕනේ. මොකද මේක නැත්තම් වතුර වැඩි වුණොත් එහෙම බ්ලෙන්ඩ් කරගන්න බෑ. කැරකෙනවා විතරයි. ඒ හින්දා වතුර කෝප්ප අඬු කෝප්ප කාලකටත් අඩුවෙන් මෙන්න මේ වගේ පේනවනේ. ඒ ගාන්න චුට්ටක් දාලා මේක ග්‍රයින්ඩ් කරගන්න. දැන් බලන්නකො මේකෙන් හැදෙන බැටර් එකේ ලස්සන ක්‍රීම් එකක් වගේ මේක අඹර ගන්න ඕනේ. නැත්තම් පොල් කුඩු තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලට වතුර නැතුව මේ ටික ඔක්කොම මිරිස් ගලට දාලා මිරිස් ගලේ අඹර ගන්නත් පුළුවන්. ඉතින් මම මේ විදිහට පෙන්නන්නේ. අද ගොඩක් අය මිරිස් ගලේ අඹරන්න කැමති නැහැ. අනික සමහර ගෙවල් වල මිරිස් ගල් නැහැනේ. ඉතින් ඒ නිසා මේ විදිහට අඹරන විදිය පෙන්නුවේ වතුර නැතුව අර කොච්චි කරල්ලේ ටික දාලා ඉස්සෙල්ලා ගලේ අඹරලා ඊට පස්සේ පොල් ටික දාලා මේක බෝලයක් වගේ අඹරගෙන ඊට පස්සේ වතුර ටිකකට දාලා කලවම් කරලා දාගන්නත් පුළුවන්. දැන් මම මේක බ්ලෙන්ඩ් කරගත්තා. දැන් බලන්නකො මේක ක්‍රීම් එකක් වගේ
හැදිලා තියෙනවා. ඉතින් මේක අර පැපොල් මිශ්‍රණයට දැම්මහම ගොඩක් කුකු ගතියට තියෙනවා. ආයි පොල් කිරි දාන්න ඕනේ වෙන්නේ නැහැ. ඊළඟට අපි පැපොල් එක දැන් බලමු ඇරලා විනාඩි 15ක් විතර තැම්බෙන්න තිබ්බද. ඊළඟට මේකේ කෑලි ටික අනිත් පැත්ත හරවලා දෙපැත්ත තඹ ගන්න තමයි තියෙන්නේ. දැන් උඩ ඒවා යටට දාලා යට ඒවා උඩට අරගෙන ආපහු මේ විදියට වහලා විනාඩි 5ක් විතර තිබ්බනම් ඇති. දැන් මේක හොඳට තැම්බිලා තියෙන කියලා පේනවා. කෑල්ලක් පොඩි වෙනකන් තඹ ගන්න ඕනේ. ඉස්සෙල්ලා විනාඩි 15යි දැන් 5ක් තිබ්බහම විනාඩි 20ක් වගේ යනකොට මාළුව හොඳට තැම්බෙනවා. මේ වතුර ගතියක් දැන් අඩු වෙලා තියෙනවා බලන්න. මම තිබ්බ වතුර ටිකෙන් හොඳට මේක තැම්බුණා. දැන් මේකේ කෑල්ලක් කරන් බැලුවහම මේක හොඳට පොඩි වෙනවනේ. මේකට වතුර ගොඩක් දැම්මනම් අර අඩිය වතුර වගේ පා වෙනකොට අපි දාන්නේ මිශ්‍රණයේ කෑලි වලට අල්ලන්නේ නැහැ බැට එකක් වගේ. හින්දා තමයි වතුර නැති වෙලාවේ දාන්න. මතක තියාගන්න වතුර වැඩි වුණොත් එහෙම පියන ඇරලා ටිකක් තව ගින්දර වැඩි කරලා තඹ ගන්න. දැන් මගේකේ වතුර නැති හින්දා මම අර අඹරගත්ත පොල් මිශ්‍රණය මේකට දාගත්තා. දාලා ලිප නිවනවා. මොකද මේක නැත්තම් රොස් වෙන්න ගන්නවා. ලිප නිවලා හැලිය අඩිය අල්ලන්න ගන්න හින්දා ලිප නිවලා අර භාජන ඉතුරු ටිකක් තතු ටිකක් දාලා මේ විදිහට සෝදලා දාගන්න. දාලා කෑලි පොඩි වෙන්නේ නැති ඉන්න ප්‍රවේශමෙන් මෙන්න මේ විදිහට මේක කලවම් කරගන්න. කෑලි පොඩි වෙන්න හරින්න එපා. ඊට පස්සේ පොල් ටික යට වෙන්න දාලා ආපහු මේ විදිහට තද කරගෙන ලිප නිවලා ගිනි අඟුරු ගොඩේ මම මේක තියෙනවා වහලා විනාඩි 5ක් විතර අර දාගත්ත පොල් ටික තැම්බෙන්න තිබ්බා. දැන් ගින්දර නිවන්න මතක තියාගන්න. විශේෂයෙන් ගෑස් එකේ වුණත් දරලිපේ වුණත් මේක දරලිපේ අඟුරු වලින් තැම්බුණා විනාඩි 5ක් විතර. බලන්න දැන් මේක හොඳට බැට එකක් වගේ කෑලි වලට අහලා තියෙනවා. වැඩි වතුර ගතියකුත් නැහැ අඩියේ. මෙන්න මේ ගාන වෙනකොට මේකේ ලුණු රස පදම බලලා බිම තියාගන්න තමයි තියෙන්නේ. ඊළඟට දැන් තියෙන්නේ ටෙම්පරාදුව දාගන්න. ඕනනම් දැන් අරක ඒ විදිහට ගන්නත් පුළුවන්. තෙල් කන්නේ නැති අය ඉන්නවනම් ඒ විදිහටත් රසයි. මේකේ රස තවත් වැඩි කරගන්න තමයි මම මේ ටෙම්පරාදුව දාන්න හදන්නේ. ඒකට මම තෙල් චූට්ටක් තෙල් කියලා ගොඩක් දාන්න ඕනේ නැහැ. තෙල් මේස හැන්දක් වගේ ලුණු කෑලි ටික බැද ගන්න විතරක් තිබ්බනම් ප්‍රමාණවත්. තෙල් මේස හැන්දක් වගේ තමයි දැම්මේ. ඊළඟට අර කපාගත්ත හීනියට කපාගත්ත ලුණු සුදු ලුණු මේ විදිහට දාලා ඒ ටික පොඩ්ඩක් රන්වන් පාට වේගෙන බැදේගෙන එනකොට කරපිංචා කෙනෙක්ක් එකතු කරන්න. එකක් මේ විදිහට දාලා ඒ ටික පැත්තකට කරලා අර මං ඉස්සෙල්ලා ඉතුරු කරගත්තනේ අබතේ හැඳි කාලක් වගේ ඒ ටික දාලා මෙන්න මේ විදිහට පිපිරෙන්න හරින්න. ඔයාලට මේක සද්දේ නැති අබ ටික පිපිරෙනවා. අර ඉස්සෙල්ලාම අබ දාන්න එපා. අබ ටික කර වෙනවා ලුණු බැදෙනකොට. හින්දා පස්සේ දැම්මේ ඊළඟට උළු හාලුත් ගොඩක් වැදුනොත් තිත්ත වෙනවා. හින්දා අන්තිම අවස්ථාවේ තමයි උළු හාලුත් දැම්මේ. දැන් මේ වෙලාවේ ලිප ඕෆ් කරත් කමක් නැහැ. අවශ්‍ය නැහැ ගින්දර. ලිප ඕෆ් කරලා අර හදාගත්ත පැපොල් මිශ්‍රණය මේකට දාගත්තා. ඒක හලාගෙන මෙන්න මේ විදිහට කෑලි පොඩි වෙන්නේ නැති වෙන්න උඩ යට මාරු කරගන්න. හොඳට මේක කලවම් කරගන්න. ගින්දර අවශ්‍ය වෙන්නේ නැහැ මේ වෙලාවේ. මොකද අපි මේක ඉස්සල්ලා පිසගත්තානේ කෑලි. ඒ වගේම පොල් මිශ්‍රණය ඔක්කොම පිසගෙන තියෙන. දැන් ටෙම්පරාදුව කලවම් කරගන්න විතරයි අවශ්‍ය වෙන්නේ. ඒ හින්දා ලිප ඕෆ් කරගෙන මේ විදිහට මම මේක ඔන්න දැන් කලවම් කරගත්තා. දැන් ඉතින් මේක පිළියෙල කරගෙන අවසానයි. මට ඉස්සෙල්ලා ලුණු පදම් බලන්න බැරි වුණා. මම දැන් බැලුවා ලුණු. මගේ මේකේ නම් රස හොඳට තියෙනවා. මේ විදිහටම ඉතින් චව් උයන්නත් පුළුවන්. දැන් මේ තියෙන්නේ මම පිළියෙල කරගත්ත පැපොල් මාළුව. බලන්න මේකේ වර්ණයත් ගුණයත් රසයටත් හානි නොවෙන්න තමයි මම මේක පිළියෙල කරගත්තේ. ඉතින් මේ වගේ කවුරුත් ගොඩක් හදන්නේ නැති විශේෂිත වූ කෑම වට්ටෝරු ඔයාලට අරගෙන එනවා අපේ රස තුලින්. ඉතින් නැවතත් මෙවැනි රසබර ආහාර වේලා පිළියෙල කරන විදිහ ඔයාලට අරගෙන එන්නම්. ඔයාලට සුබ දවසක්. ආයුබෝවන්.